සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම wow learning method කියන තවත් එක පාඩමකට. ඉතින් මේ පාඩමේදී අපි ඉගෙන ගන්න මෙන්න මේ function ටික SUMIF function, count function, count a function සහ countif function කියන function set එක. අපි කලින් වීඩියෝ එක අපි සාකච්ඡා කරා අපේ function පාඩමේ පළවෙනි function ටික. ඒ කියන්නේ අපි මුලින්ම කතා කරේ මේ function ටික. මම හිතනවා ඔයාලා ඒ වීඩියෝ එක බලලා ඇති කියලා. බලලා නැත්නම් මම පහළ description එකේ ඒ link එක දාන්නම් සහ ඔයාලගේ දකුණු පැත්තේ උඩම ඒකේ link එක දාන්න කාඩ් එකක් දාන්න ඔයාලට මම කියනවා ඒකත් ඔයාලට බලන්න පුළුවන් නම් ඔයාගේ ෆන්ක්ෂන් පාඩමට ඔයාලට ගොඩක් ලොකු උදව්වක් වෙයි කියලා. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව යමු ඉක්මනටම අපේ පාඩමට මොනවද මේ ෆන්ක්ෂන්ස් වලින් වෙන්නේ සහ අපේ වැඩවලට අපි ඒක යොදාගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් හොඳයි මම මේ පාඩමෙන් උගන්වන්න හදාගත්ත data list එකක් තියෙනවා. කමඩිය zoom කරගන්න. හරි. මෙතන තියෙන්නේ term test එකට ළමයි ගත්ත ලකුණු ටිකක්. ඉතින් අපි බලමු අපේ function ටික ඇසුරින් අපි කොහොමද මේකේ එක එක data with type හොයාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපේ function set එකේ පළවෙනි එක තමයි SUMIF function කියන එක. SUMIF function එකෙන් කරන්නේ ඔයා හිතන්නකෝ අපිට ඕනේ සනත් කියන කෙනා විෂයන් 4ට ලකුණු අරන් තියෙනවානේ. හැබැයි මෙයා මෙතන අරන් තියෙන එක එක ලකුණු. අපිට ඕනේ මෙයා ලකුණු 80ට වඩා අරන් තියෙන සබ්ජෙක්ට් වල මුළු එකතුව බලන්න. ඒ කියන්නේ දැන් මෙතන අපි බැලුවොත් ලකුණු 80ට වඩා අරන් තියෙනවා මෙයා 90 98 සහ 89 කියන ලකුණු ටික. ඉතින් අපිට පුළුවන් SUMIF function එක යොදාගෙන මෙන්න මේ ලකුණු වල මුළු එකතුව කීයක්ද කියලා බලා ගන්න. අපි ඒක කොහොමද කරන්නේ කියලා අපි බලමු. මම ඒ වගේ ෆෝමියුලාස් ටිකත් සූත්‍ර ටිකත් මෙතනම ටයිප් කරලා දාන්නම්. එතකොට ඔයාලට ඒව ටික බලා ගන්න පුළුවන් ඉක්මනටම. අපි මෙහෙම වරහන් දාලා මෙන්න මේ රේන්ජ් එක මුලින්ම සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන කමාවක් දාලා අපි 85 කියලා තිබෙන්න අපි මෙතන 85 ටයිප් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන වරහන් වහනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන 377ක් කියලා එනවා. ඒ 377 තමයි 90යි 98යි සහ 89යි එකතුව. අපිට පුළුවන් මේ ඔක්කොගෙන් බලා ගන්න මේ විදියට මෙතන තන ලකුණ ආපුවාම ඒක ක්ලික් කරගෙන පල්ලෙහාට ගියාපුවාම හැමෝම ලකුණු 85ට වඩා අරන් තියෙන විෂයන් වල එකතුව බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන 89ක් සිලෙක්ට් කරලා තියෙනවා. ඒ 89 කියලා තියෙන්නේ අරවින්ද කියන කෙනාගේ 85ට වඩා වැඩි ලකුණු ටික. හරි. මේක තමයි අපේ SUMIF function එක. දැන් අපි යමු count function කියන එකට. count function එකෙන් කරන්නේ මෙතන අපිට දැන් ළමයි කී දෙනෙක් අපි මෙතන exam එක ලිව්වද කියලා බලා ගන්න පුළුවන් අපිට count function එක යොදාගෙන. හැබැයි මෙතන එක විශේෂිත තැනක් තියෙනවා. මොකද count function එක අපිට යොදා ගන්න වෙන්නේ numerical type data වලට. ඒ කියන්නේ මොන හරි ඉලක්කම් යොදාගෙන තියෙන data හරහා තමයි අපිට මෙතන ළමයි ගාන බලා ගන්න වෙන්නේ. එතකොට ඔයාලට තේරෙන්න ඕනේ මෙතන අපිට ළමයි ගාන බලා ගන්න වෙන්නේ මෙන්න මේ විෂයන් වල ලකුණු ඔස්සේ කියලා. එතකොට අපිට මේ ළමයින්ගේ නම් හරහා අපිට මේ count function එක යොදාගෙන අපිට එයාලව ගණන් කරගන්න බැරි වෙනවා. ඉතින් ඒකත් සමීකරණය හරිම ලේසි. සමාන ලකුණු දැහුවා count කියලා ටයිප් කරලා වරහනක් පටන් අරගෙන අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ රේන්ජ් එක සිලෙක්ට් කරගන්න එක. ඊට පස්සේ වරහන වහලා එන්ටර් කරපුවම ඔයාලට පේනවා ළමයි 10 දෙනෙක් මේ එක්සෑම් එක දීලා තිනවා කියලා. මුලින්ම මම කිව්වා මෙතන
අපිට count function එක යොදාගෙන අපිට ළමයි ටික ගණන් කරන්න වෙන්නේ numerical type නැත්තම් ඉලක්කම් ඔස්සේ යොදාගෙන කියලා අපි නිකමට type කරලා බලමු මේ නම් ටිකනොත් අපිට පුළුවන් වේද කියලා මෙයාලගේ ගණන් කරලා බලන්න. ඉතින් මම ඒක මෙතනින් ගණන් කරන්න. ඉතින් ඔයාලට පේනවා එතන බිංදුවක් කියලා එනවා. මොකද මේ count function එක යොදාගන්නේ numerical data type වලට. හැබැයි අපිට මේවට පාවිච්චි කරන්න බැරි හින්දා තමයි නැත්නම් අපේ text value data වලට පාවිච්චි කරන්න බැරි හින්දා තමයි මෙතන බිංදුවක් එන්නේ. ඊට පස්සේ මම මෙතන ඔක්කොගේම මෙතන ඔක්කොම බලන්න දෙන්නේ නේ. ඊට පස්සේ අපි බලමු count a function එක. count a function එකනොත් කරන්නේ කලින් එකම තමයි. ඒ කියන්නේ count function එකෙන්ම කරපු එකම තමයි. හැබැයි මෙතන අපිට කරන්න පුළුවන් numerical data type නැතිව අපේ text data type වලටත් ඒකම කරන්න පුළුවන්. ඒත් එක්කම අපිට count function එකේ තියෙන වැදගත්කම තමයි මේක numerical data type වලටත් text data type වලටත් දෙකටම අපිට කරන්න පුළුවන් මේ count a function එක යොදාගෙන. ඉතින් අපි ඒකත් බලමු කරලා. දාලා අපිට කරන්න තියෙන්නේ මෙතන අපි count function එකේදී numerical data type එකක් තියෙනවා. අපි මෙතන මේකෙන් ගමු. ඔයාලට පේනවා ළමයි 10 දෙනෙක් මෙතන ලියලා තියෙනවා කියලා. numerical data type වලට අපි කරලා බලමු. හරි 10ක් එනවා. ඒ කියන්නේ count a කියන function එක numerical data type වලටයි text data type වලටයි දෙකටම වැදගත් වෙනවා කියලා. හැබැයි මේ දෙකේම එක පොදු ලක්ෂණයක් තියෙනවා. ඒක තමයි මේ empty cells වලට මේ දෙකෙම කිසිම ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ. මොකද මෙතන empty cell එකක් තිබ්බොත් මෙතනින් දෙකින්ම කියන්නේ ඒක මෙයාලා ගණන් ගන්නේ නැහැ කියලා. ඉතින් අපි ඒකත් නිකන් check කරලා බලමු. මුලින්ම අපි count function එකට මෙතන අපි මුලින්ම data එකක් නැති කරලා ඉන්නවා. මෙතන empty cells කියලා අදහස් කරන්නේ මෙතන බිඳුව තියෙන එක කියන එක නෙවෙයි. මෙතන බිඳුව දාලා තිබ්බට ඒකත් මෙයා value එකක් විදිහට තමයි සලකන්නේ. මෙතන හිස් තැනක් මුකුත්ම නැතිව මුකුත්ම data එකක් නැතිව තියෙන ඒවට තමයි මෙතන empty cells කියලා සලකන්න වෙන්නේ. ඔයාලට පේනවා මෙතන යා දක්වන්නේ 9ක් කියලා. ඒ මෙතන මුකුත්ම data එකක් නැති හින්දා. ඉතින් මේක count a කියන function එකකට එහෙමම තමයි. ඒකටත් කරලා බලමු. sorry. ඒවට බලා ගන්න පුළුවන් මේ empty cells වලින් කිසිම ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ කියලා. ඊට පස්සේ අපි දැන් බලමු count function එකයි count a කියන function වලයි සමානකම් සහ වෙනස්කම් මොනවද කියලා. ඉතින් මේ තියෙන්නේ count function එකේ count a කියන function එකේ වෙනස්කම් ටික. ඉතින් මම මෙතනින් දක්වලා තියෙනවා අපිට count function එකේ අපේ text type data වලට කිසිම ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ. හැබැයි numerical data type වලට ප්‍රතිචාරය දක්වනවා. ඒ වගේම තමයි මේ function දෙකෙන්ම empty cells වලට කිසිම ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ. අපිට count a function එක අපේ text data type වලටත් numerical data type වලටත් දෙකටම වැඩ කරනවා. ඉතින් මේක තමයි සාරාංශය. දැන් බලමු අද පාඩමේ අපේ අවසාන function එක countif function එක. countif function එකකින් කියන්නේ අපි හිතමුකෝ මෙතන අපේ math subject එකට කියන්නේ ගණිතය කියන subject එකට ලකුණු 85ට වඩා වැඩියෙන් ලකුණු ගත්ත ළමයි ටිකම අපිට බලා ගන්න පුළුවන් මේ countif function එකෙත්. මෙතනින් කරන්නේ SUMIF function එක වගේම තමයි. ඒ කියන්නේ මොකක් කර අපි condition එකක් දෙන්න ඕනේ. දැන් අපි SUMIF function එකේ දුන්නේ ලකුණු 85ට වැඩියෙන් ගත්ත ළමයි කියලානේ. ඉතින් මෙතනත් ඒ වගේම තමයි ලකුණු 85ට වැඩියෙන් ගත්ත ළමයි කියලා තමයි අපි සලකන්න ඕනේ. ඉතින් සමීකරණයත්
SUMIF function එක වගේම තමයි. ඉතින් අපි බලමු countif function එකේ ගණන් වලට ලකුණු 85ට වඩා වැඩියෙන් ගත්ත ළමයි කවුද කියලා. ඉතින් මෙතන අපි මුලින්ම range එක select කරගන්න ඕනේ. range එක select කරගෙන අපි කමාවක් දාලා අපි උඩින් නැවතත් කමාව දෙකක් දාලා අපි condition එකක් අපි මෙතෙන්ට දෙන්න ඕනේ. ඒක තමයි අපි 85. මෙතන මේ සලකුණ ගැන ගොඩක්ම වද වෙන්න කියන්නේ දැන් මෙතන 85 නම් මේ තියෙන කොටස 85ට වඩා වැඩි වෙන්න ඕනේ. ඒක තමයි මෙන්න මේ කට ඇරිලා තියෙන පැත්ත අපි මේ පැත්තට දාලා කරන්නේ. මම ටිකක් මෙහෙමත් ඔයාලට පේන්නන්න. මුලින් නම ටයිප් කරන්න. අපි මුලින්ම රේන්ජ් එක සෙට් කරගමු. ඊට පස්සේ කමාවක් දාලා අපි අපේ කන්ඩිෂන් එක දැන් අපි අපේ කන්ඩිෂන් එක ටයිප් කරගන්න ඕනේ. මෙතන අපි මේ පැත්ත කට ඇරිලා තියෙන පැත්ත අපි දාන්න ඕනේ අපේ රේන්ජ් එක පැත්තට. මොකද අපි සිලෙක්ට් කරගන්නේ 85ට වඩා වැඩියෙන් තියෙන ඒවා. ඒ හින්දා ඔයාලට පේනවා 5 දෙනෙක් ඉන්නවා කියලා. ඉතින් මේ 5 දෙනා කියන එක අපි අපේ Excel එකේම තියෙන තවත් කොටසකින් අපි බලමු. මුලින්ම අපි range එක select කරගෙන මෙතන conditional formatting දීලා highlight cell truth දීලා greater than වල 85 කියලා type කරපුවම ඊට අපිට මේක ඕකේ කරන්න තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් Excel එකකින් අපිට 85ට වඩා වැඩියෙන් ගත්ත ළමයි ටිකව අපිට select කරලා දීලා තියෙනවා. ඉතින් මේ ළමයි ටික තමයි ඒ හින්දා මෙතන අගය 5යි. හිතනවා අද පාඩමත් ඔයාලට තේරෙන්න ඇති කියලා. හැබැයි මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් සහ මම කරන විදිහේ මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාලා අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්ක මම description එකේ දාලා තියෙනවා Facebook එකේ page එකේ තියෙන link එකත්. ඉතින් ඔයාලට මේ page එකේ එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් මොකක් හරි මම කලින් කිව්වා වගේ මොකක් හරි ප්‍රශ්නයක් හරි ඔයාලට මම කරන විදිහ අවුලක් තියෙනවා හරි අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන්ම ඒවට රිප්ලයි කරනවා. එහෙනම් ඉතින් අපි තවත් පාඩමකින් හම්බ වෙනකම් ඔයාලා එනම් පරිස්සමින් ඉන්න. ජය වේවා.